එයා එන්නේ නැත්තම් ඉංග්‍රීසි වලින් මේක කියමුද? එයා එන්නේ නැත්තම්, එයා කන්නේ නැත්තම්, එයා යන්නේ නැත්තම්, එයා මාව බලන්නේ නැත්තම් මෙන්න මේ වගේ වාක්‍යයක් අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා එකපාරේ හිතුවොත් ඇත්තටම අපිට වාක්‍ය ගලප ගන්න බෑනේ. අන්න ඒක නිසා අද ඒ ගැන මේ වීඩියෝ එකකින් අපි කතා කරන්නයි යන්නේ. මේ වගේ වාක්‍යයක් නිර්මාණය කරද්දී අපිට if කියන යෙදුම අත්‍යවශ්‍යම වෙනවා. හැබැයි මේ if කියන යෙදුමේ ගොඩාක් භාවිතයන් තියෙනවා. මම මේ හැම භාවිතයක් ගැනම කතා කරලා තියෙනවා. මේ උඩ තියෙන link එකෙන් ඔයාලට පුළුවන් ඒ පාඩම බලන්න. මේ if කියන යෙදුමත් එක්ක අපිට simple present negative form එක අවශ්‍ය වෙනවා. දැන් මෙහෙම කිව්ව ගමන් ඔයාලට හිතෙයි මේ පාඩම හරි අමාරුයි කියලා. ඇත්තටම එහෙම නෑ. simple present කියන වාක්‍ය රටාව ඔයාලා දන්නවනේ. ඒකේ negative form එක. ඒ කියන්නේ ඒක නැත යන ස්වරූපයේ සියලුම වාක්‍ය අපිට පුළුවන් මෙතනදී පාවිච්චි කරන්න. මෙන්න මේ පුංචි උදාහරණ කීපය බලන්නකෝ. If she doesn't come. එයා එන්නේ නැත්තම්. if කියන යෙදුම අමතක කරොත් she doesn't come. ඇය එන්නේ නැහැ. මේක තමයි simple present වල නැත යන ස්වරූපය. she doesn't come කියන නැත යන ස්වරූපයට. එහෙම නැත්නම් ඇය එන්නේ නැහැ කියන වාක්‍යයට if කියන කොටස එකතු කරාම ඇය එන්නේ නැත්තම් කියලා ඒක අර්ථවත් වෙනවා. if you don't trust me. ඔයා මාව විශ්වාස කරන්නේ නැත්තම්. you don't trust me කියලා කියන්නේ ඔයා මාව විශ්වාස කරන්නේ නැහැ කියන එක. simple present වල නැත යන ස්වරූපයේ වාක්‍ය. ඒකට if කියන එක එකතු කරාම ඔයා මාව විශ්වාස කරන්නේ නැත්තම්. ඊළඟට if they don't help. they don't help කියලා කියන්නේ ඒගොල්ලෝ උදව් කරන්නේ නැහැ කියන අර්ථය. if කියන එක එකතු කරාම if they don't help. ඒගොල්ලෝ උදව් කරන්නේ නැත්තම්. ඔන්න දැන් මේ වාක්‍ය ටික එකතු කරලා මම පොඩ්ඩක් විතර දිග වාක්‍ය කිහිපයක් නිර්මාණය කරලා තියෙනවා. If she doesn't come, you can take her place. ඇය එන්නේ නැත්තම් ඔයාට පුළුවන් ඇගේ ස්ථානය ගන්න. If she doesn't come, ඇය එන්නේ නැත්තම් you can take. ඔයාට පුළුවන් ගන්න her place. ඇගේ ස්ථානය. If you don't look after her, I'll do it. ඔයා ඇයව බලාගන්නේ නැත්තම් මම බලාගන්නම්. If you don't look after her. You don't look after her කියලා කියන්නේ ඔයා ඇයව බලාගන්නේ නැහැ කියන එක. if කියන එක එකට එකතු වුනහම if you don't look after her. ඔයා ඇයව බලාගන්නේ නැත්තම් I'll do it. මම ඒක කරන්නම්. if they don't understand, just let them go. ඒගොල්ලෝ තේරුම් ගන්නේ නැත්තම් ඒගොල්ලොන්ව නිකන් අතෑරලා දාන්න කියලා කියන්නේ. ඒගොල්ලන්ට යන්න දෙන්න කියලා කියන්නේ. ඒ අර්ථය තමයි just let them go කියන එකෙන් ඉස්මතු වෙන්නේ. if they don't understand. they don't understand කියලා කියන්නේ ඒගොල්ලෝ තේරුම් ගන්නේ නැහැ කියන එක. if කියන එක එකට එකතු වුනහම if they don't understand කියලා කිව්වම ඒගොල්ලෝ තේරුම් ගන්නේ නැත්තම්. if you don't learn, you cannot speak English. ඔයා ඉගෙන ගන්නේ නැත්තම් ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බෑ. you don't learn කියලා කියන්නේ ඔයා ඉගෙන ගන්නේ නැහැ කියන අර්ථය. if කියන එක එකට එකතු වුනහම if you don't learn. ඔයා ඉගෙන ගත්තේ නැත්තම් you cannot speak English. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේ if කියන යෙදුමයි simple present වල නැත යන ස්වරූපයේ වාක්‍යයි එකතු කරලා එයා කරන්නේ නැත්තම් මම කරන්නේ නැත්තම් අරයා කරන්නේ නැත්තම් මෙන්න මේ වගේ අර්ථයන් දෙන වාක්‍ය ඕනේ තරම් නිර්මාණය කරන්න. ඉතින් ඔයාලා තාමත් viral beam YouTube channel එක subscribe කරලා නැත්නම් ඔන්න අමතක නොකර අපිව subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඒ වීඩියෝ එක බලන්නත්.